ආයුබෝවන් ඕගොල්ලෝ හැමදෙනෙටම අද ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ sltechbuddy YouTube channel එක සමගින්. ඉතින් අද මම ඕගොල්ලන්ට ගෙනත් පෙන්නන්න යන්නේ මිනි බජට් ස්පීකර් සෙට් එකක්. මේක YST 1020 නමින් හඳුන්වා දීලා තියෙනවා. ඉතින් මේ ස්පීකර් සෙට් එක මොන වගේද කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු. ඉතින් දැන් අපිට පැකේජ් එක ඇවිල්ලා තිනවා. දැන් මම මේක ඕපන් කරලා පෙන්නන්නම් ඔයගලන්ට. ඉතින් ඊටමත් කුඩා පෙට්ටියක් තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා දැන් ස්පීකර් දෙකේ පින්තූරක්. ඉතින් YST 1020 නමින් හඳුන්වලා දීලා තියෙනවා. 2 මල්ටිමීඩියා ස්පීකර් කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේකේ ඔයගලන්ට පුළුවන් ඩෙස්ක්ටොප් කම්පියුටර් එකකට සම්බන්ධ කරන්න, නෝට්බුක් කම්පියුටර් එකකට සම්බන්ධ කරන්න, ඒ වගේම MP3 ප්ලේයර් එක මොබයිල් ෆෝන් එකට සම්බන්ධ කරලා ඔයගලන්ට ශබ්දය ඇසීමේ හැකියාව තියෙනවා. USB output එකක් ඔයගලන්ට දෙනවා කියලා තියෙනවා. ඇත්තටම ඒකෙන් ගොඩක් වෙලාවට වෙන්නේ මේකට ඕන කරන්ට් එක ගන්න එක තමයි USB එකෙන් ඔයගලන්ට වෙන්නේ. ඉතින් 3.5mm ජැක් එකෙන් තමයි ඔයගලන්ට ශබ්දය ඇසීමේ හැකියාව ලබා ගන්න පුළුවන්. ඉතින් මේකේ ස්පෙસિෆිකේෂන් ගත්තොත් power output power එක 3 watts into 2 කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම signal to noise ratio එක 60 decibels කියලා සඳහන් කරලා තියෙනවා. frequency response එක ගත්තොත් මේකේ 90 Hz to 20 kHz කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම power supply voltage එක DC 5 volts කියලා සඳහන් කරලා තියෙනවා. speaker එක 52mm into 2 කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම separation degree එක 70 decibel වගේම standard impedance එක 4 ohms කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් එහා පැත්තෙන් ඕගලන්ට බලා ගන්න පුළුවන් මේක සම්බන්ධ කරන විදියත් පෙන්නලා තියෙනවා. ඉතින් අනිත් පැත්ත හරපුවාම ඕගලන්ට කලින් වගේම පින්තූරත් සමග PC notebook නමින් උඩින් සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි දැන් මේක ඕපන් කරලා බලමු. ඉතින් ඕපන් කරපුවාම ඕගලන්ට හොඳින් කවර් කරලා තියෙනවා පොලිතින් එකකින් මේ ස්පීකර්ස් දෙක. ඉතින් වයර් එකත් ඕගලන්ට දැන් දැක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ බිල්ඩ් ක්වොලිටි එක ගත්තොත් ගොඩක් ප්ලාස්ටික් වලින් තමයි මේක සාදා තියෙන්නේ. ඉතින් එච්චරම හොඳ ක්වොලිටියක් නැහැ. ඉතින් ඔයගලන්ට පේනවා USB එක සහ 3.5mm ජැක් එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ පොලිතින් එක ඕපන් කරලා පෙන්නන්නම්. ඉතින් ඔයගලන්ට මේකේ 3.5mm ජැක් එකක් තියෙන හින්දා කෙලින්ම මැෂින් එකේ 3.5mm ජැක් එක ගහන්න ඕන තැනට සම්බන්ධ කරලා ඔයගලන්ට මේකේ සද්දය ඇසීමේ හැකියාව ගන්න පුළුවන්. ඉතින් මේකේ තැඹිලි පාට විතරයි ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේකේ පිටිපස්සේ ඔයගලන්ට පුළුවන් වොලියුම් අප් ඩවුන් කරන ස්විච් එක තියෙනවා. ඉතින් මේ වගේ ස්ක්‍රෝල් කරලා ඉවර වෙලා ඔයගලන්ට පුළුවන් වොලියුම් අප් ඩවුන් කරගන්න. ඉතින් අපි දැන් මේක මැෂින් එකට සම්බන්ධ කරන විදිය බලමු. ඉතින් මේ වගේ ඔයගලන්ට සාමාන්‍ය නෝට්බුක් එක දෙපැත්තේ තියාගන්න පුළුවන් ලෙවල් එකක තියෙනවා මේ ස්පීකර් සෙට් එක. ඉතින් මගේ 3.5mm ජැක් එක මේ විදියට සම්බන්ධ කරගන්න ඕන මැෂින් එකට. ඊට පස්සේ මේකේ පවර් එක දෙන්න තියෙන්නේ USB කේබල් එකෙන්. ඉතින් USB කේබල් එකත් මැෂින් එකට සම්බන්ධ කරන්න ඕන. එතකොට තමයි ඔයගලන්ට සද්දය ඇසීමේ හැකියාව ලැබෙන්නේ. ඉතින් දැන් අපි බලමු මේකේ සද්දය ටෙස්ට් කරලා මම මගේ වීඩියෝ එකක් මුලින්ම ඔයගලන්ට පෙන්නන්නම්. ඔයගලන්ට මතක ඇති කලින් Titan ස්පීකර් සෙට් එකක් ඔයගලන්ට ගෙනත් පෙන්නවා. ඒක දැන් ඔයගලන්ට දැන් ඇහෙනවා. USB input එකක් ඔයගලන්ට දෙන්න පුළුවන්. MP3 player එකක් තියෙනවා. True Studio ඔයගලන්ට තියෙනවා. ඒ වගේම මේකේ 7 colors LED light system එකක් තියෙනවා. ඉතින් සද්දයට අනුව විවිධ colors ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේක ඕපන් කරලා පෙන්නන්නම්. ඉතින් ඕපන් කරපුවම මේක ඇතුළෙත් සවිස්තර. ඉතින් දැන් ඔයගලන්ට පේනවා YouTube වීඩියෝ එකක සද්දය කොයි වගේද කියලා. සාමාන්‍ය ක්වොලිටියක් තමයි ඔයගලන්ට මේකෙන් ගන්න පුළුවන්. හොඳ ක්වොලිටියක් ගන්න බෑ. ඉතින් අපි බලමු තව වීඩියෝ එකක්. ඉතින් මේ ස්පීකර් සෙට් එකෙන් තියුණු සද්ද ඔයගලන්ට හොඳින් ඇසීමේ හැකියාව තිබුණත් බේස් එච්චරම හොඳයි කියන්න බෑ.
ඉතින් දැන් ඔයගලන්ට ඇහෙනවා ඇති බේස් සවුන්ඩ් එකක්. ඉතින් අවසාන වශයෙන් මේ ස්පීකරය ගැන කිව්වොත් ඕගොල්ලන්ට එදිනෙදා වැඩ කටයුතු වලට මේ ස්පීකරේ ප්‍රමාණවත් වෙනවා කියලා මට හිතෙනවා. උදාහරණයක් කිව්වොත් ඕගොල්ලෝ ශිෂ්‍යයෙක් නම් ඕගොල්ලන්ට Zoom classes වලට මේ ස්පීකරේ භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම එදිනෙදා YouTube වීඩියෝ බලන කෙනෙක් නම් ඕගොල්ලන්ට මේකෙන් සාමාන්‍ය quality එකකින් වීඩියෝස් නැරඹීමේ හැකියාව තියෙනවා. ෆිල්ම් බලන කෙනෙක්ටත් ඒ වගේමයි. ඉතින් ඕගොල්ලන්ට හොඳ quality එකක් ඕන නම් මේ ස්පීකරේ එච්චරම හොඳ ස්පීකරයක් කියන්න බෑ. ඒකට ඕගොල්ලන්ට මම කලින් වීඩියෝ එකකින් පෙන්නුවා Titan ස්පීකරේ වගේ භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොන් මේ වීඩියෝ ගැන මොනවද හිතන්නේ? ඕගොල්ලොන්ගේ අදහස් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවෝ අතර ෂෙයා කරන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලෝ හමුවට එන්නම්. එතෙක් ඕගොල්ලන්ට සුබ සතියක්.